දූල පුතාලා සියලු දෙනා මම අද ආදරයෙන් පිළිගන්නවා. මම අද හදන්න යන්නේ කරපුංච සම්බලයක්. කරපුංච කියන්නේ ඇඟේ තියෙන විෂ නසනවා. කොලෙස්ටරෝල් අඩු වෙනවා. ගොඩක් පෝෂ්‍යදායක මේ ආහාරයක්. අපි එහෙනම් කරපුංච සම්බලයේ සෑදීම සඳහා අවශ්‍ය දේවල් බලමු. ගම්මිරිස් ටිකක්, රසපද මට ලුණු, සූදුරු වැට ටිකක්, රතු ලුණු, සුදු ලුණු, පොල් බෑ භාගයක පොල්, කරපුංචා, දෙහි. අපි එහෙනම් සාදා ගන්න ආකාරය බලමු. මුලින්ම අපි කරපුංච ටික හඹර ගන්නවා. ගම්මිරිස් එකතු කර ගන්නවා. ලුණු රසපත මට, සූදුරු එකතු කරා, ගම්මිරිස් ලුණු සූදුරු, රතු ලුණු හඹර ගන්න. රතු ලුණු, සුදු ලුණු, පොල් එකතු කරනවා අපි දැන් සම්බලයට. දෙහිත් එකතු කරා. තව ගම්මිරිස් ටිකක් දැම්මා. අපි දැන් කරපුංච සම්බෝලය හදාගෙන ඉවරයි. මේ වගේ කරපුංච සම්බෝලයක් ඕගොල්ලොත් හදාලා කාලා බලලා ගුණදොස් මට කියන්න. ගෙදර ගෙවත්තේ කරපුංච ගහක් එහෙම හින්දා ගන්න. මේ වගේ සම්බලයක් හදාගන්න පුළුවන්. එතකොට ශරීරයේ විෂ නසන පෝෂ්‍යදායී සම්බලයක් මේ සම්බලේ. කොලෙස්ටරෝල් අඩු වෙනවා. සතියකට දවසක් කර මේ විදිහට කරපුංච සම්බලයක් හදාගෙන කන්න පුරුදු වෙන්න. මේ වගේ තවත් රසබර කෑම වේලකින් දූල පුතාලා මාහට යලි හමු වෙමු. දූල පුතාලාට බුදු සරණයි. දෙවි පිහිට.